අයිබෝන් කියලා පිළිගන්නවා SL Menu YouTube channel එකෙන් එන තවත් තාක්ෂණික අලුත් වීඩියෝ එකක් එක්ක මගේ යාළුවෝ හැමෝම. යාළුවනේ ගොඩක් දෙනෙට තියෙන ප්‍රශ්නයක් තමයි අපේ ෆෝන් එකේ බැටරි. එහෙම නැත්නම් අපේ ෆෝන් එකේ අපි ඉන්ටර්නෙට් යූස් කරද්දී, ඒ කියන්නේ අපේ ෆෝනේ මොබයිල් data, Wi-Fi connection මේ වගේ on කරලා තියෙද්දී අපේ ෆෝන් එකේ බැටරි එක ඉක්මනට බහිනවා. ඉතින් බැටරි අපේ ෆෝන් එකේ වර්ගයට අනුව එහෙම නැත්නම් ෆෝන් එකේ ගානට අනුව වෙනස් වෙනවා. මොකද බජට් ෆෝන් වල නම් බැටරි සාමාන්‍යයෙන් 3200 මේ වගේ තමයි යන්නේ. ඉතින් අපි ගාව හොඳ ෆෝන් එකක් තියෙනවා නම්, ඔයාලා ගාව හොඳ ෆෝන් එකක් තියෙනවා නම් බැටරි සාමාන්‍යයෙන් වගේ එදිනෙදා කටයුතු වලට ප්‍රමාණවත් වෙන්න පුළුවන්. කියන්නේ 5000 මේ වගේ තියෙනවා. ඉතින් අපි ඒ ගැන වැඩි කතා කරන්න නැති වෙමු. හරියන්නේ ඉතින් මම මේ වීඩියෝ එක අදගෙන ආවේ ඔයාලගේ ෆෝන් එකේ බැටරිය බහිනවා නම් ඉතින් සාමාන්‍ය දුරට අපේ ෆෝන් එකේ බැටරිය බහින එක අඩු කරගන්න පුළුවන් සුපිරි ට්‍රික් එකක් ගැන තමයි අද මම මේ වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් ඔයා මගේ channel එකට තාමත් අලුත් නම් තාක්ෂණය ගැන YouTube එක ගැන ඔයා ෆෝන් එකෙන් YouTube කරනවා නම් මේ ගැන හැමදේම ඉගෙන ගන්න තියෙන හොඳම තැන තමයි SL Menu මගේ YouTube channel එක e-money මේ හැමදේම මගේ channel එකෙන් ඔයාලට බලාගත්තා. ඉතින් ඔයා මගේ channel එකට තාමත් අලුත් නම් වීඩියෝ එකට තියෙන රතුවට subscribe කියලා බටන් එක click කරගන්න. මම වීඩියෝ අප්ලෝඩ් කරනවා notification එකක් ගෙන ගන්න වෙනවා. ඉතින් එනේ bell icon එකත් all notification click කරගන්න. මොකද මගේ channel එක subscribe කරා කියලා ඔයාලට කිසිම පාඩුවක් එන්නේ නැහැ. මොකද මම සතියට අඩුම තරමේ වීඩියෝ 4ක්වත් අප්ලෝඩ් කරනවා. ඉතින් මේ හැම වීඩියෝ එකකින්ම ඔයාලට මොන හරි ප්‍රයෝජනයක් තියෙනවා. ඉතින් මේ හැම වීඩියෝ එකම ඔයාලට නොවරදවම බලන්න පුළුවන් මගේ channel එක subscribe කරගත්තොත්. ඉතින් වීඩියෝ එකට අනිවාර්යෙන් වටිනවා නම් මොන හරි වීඩියෝ එකක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් like එකක් දාලා යන්න. වීඩියෝ ගැන අදහස වීඩියෝ ගැන ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. SL Menu page එක like කරන්න. නොදන්න යාළුවන්ට මේ වීඩියෝ මතකතෝ share කරන්න. ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝ එකට ගිහින් බලමු මොකද්ද මේ trick එක කියලා. හරි යාළුවනේ. ඉතින් මේකට අපිටම Google Play Store එකෙන් පොඩි application එකක් install කරගන්න වෙනවා. ඉතින් මම මේ application එක ගැන පොඩ්ඩක් හොයලා බලුවා. ඉතින් මේ application එක දැන් මිලියන 10කට වඩා පිරිසක් use කරලා තියෙනවා. ඒ වගේ මේ application එකේ comment ගැන බලද්දී අපිට සුපිරි comment බලාගත්තා. ඉතින් මේක usersලා මේක ගැන කියලා තියෙන comment අපිට බලාගත්තා. ඉතින් ඔයාලට මේ application එක ගැන පොඩ්ඩක් එන්නේ හරියෙන් ඔයාලට idea එකක් ගත්තා මේ application එක හොඳද නරකද කියලා. ඉතින් මං හිතුවා මේක මිලියන 10කට වඩා download කරලා තියෙනවා නේ. ඉතින් මාත් මේක පොඩ්ඩක් use කරලා බැලුවා. ඉතින් මේක සුපිරි application එකක්. ඉතින් මං හිතුවා මේක ගැන වීඩියෝ කරොත් මගේ යාළුවන්ටත් දැනගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් බලමු මේ application එක මාර්ගයෙන් කොහොමද අපේ බැටරි එක බහින එක තරමක් අඩු කරගන්නේ කියලා. ඉතින් ඉතලා කිව්වා වගේ මේ වගේ තාක්ෂණික වීඩියෝ බලන්න අනිවාර්යෙන් subscribe කරගන්න. ඉතින් යාළුවෝ මෙන්න මේ icon එකේ තියෙන application එක තමයි ඔයාලා install කරගන්න ඕනේ. මම link එක description එකේ දාලා තියෙනවා ඔයාලගේ පහසුවට. ඉතින් මේක open කරගමු. දැන් අපි බලමු මේක open කරන් අපේ phone එකේ battery එක කොහොමද බහින එක තරමක් අඩු කරගන්නේ කියලා. ඒ වගේම මේකේ තියෙන features මොනවද බලමු. හරි යාළුවෝ මේ application එක ඔයාලා මුලින්ම install කරගෙන open කරගන්නවා නම් මෙතන ඔයාලට බලහත් හැකි පොඩි කෙනෙක් තියෙනවා එකපාරක් මේක දාගන්න. මේ application එක පොඩි හඳුන්වීම කරනවා. ඉතින් මෙතන කියවනවා නම් කියවන්නේ ඔයාලට පේනවා එකක් අන්න ඒක එකපාරක් ක්ලික් කරගන්න මෙන්න මෙහෙම. ඊළම ඔයාලට මෙන්න මේ application එකට වෙනවා. ඉතින් මේ application බැටරි එක පිළිබඳ විතරක් නෙමෙයි අපිට මේකෙන් අපේ මෙතන යාළුවෝ මෙහෙම ඒගොල්ලෝ වෙල්කම් කියලා පොඩි පෝස්ට් එකක් වගේ එකක් එයි. ඉතින් ඔයාලා මේක බලනවා නම් බලලා මෙන්න මෙතන කතරේ එක icon එක මෙන්න මෙහෙම allow කියන එකක් ආවොත් එන්නේ එක එකපාරක් allow කරන්නට. ඊට මෙන්න මෙතනින් ඔයාලා allow කියන එක ඔබවම ඔයාලගේ location access වෙනවා. ඉතින් මෙහෙම තව පාරක් ඔයාලා allow කරන්නට. ඊට පස්සේ ආයෙ ඔයාලගේ phone එකෙන් මෙන්න මේ application එකට මෙන්න මෙහෙම ගෙනියනවා. ඉතින් ඔයාලට බලන්න මෙන්න මෙතන මෙන්න මෙහෙම කොළ පාට hard icon එකක් තියෙනවා. ඉතින් ඒක මෙහෙම ක්ලික් කරගත්තාම එකපාරක් ඔයාලගේ phone එකේ battery health එක හොඳයි නම් ඉතින් ඔයාලගේ phone එකේ මෙන්න මෙහෙම good කියලා එකක් එනවා. හරි යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන done දෙන්න. ඊට පස්සේ ඔයාලට බලන්න මෙන්න මෙහෙම ඔයාගේ phone එකේ තව තියෙන මෙන්න මෙහෙම option ගොඩක් ඉතින් මේ application අපිට බලාගත්තා. ඉතින් මෙතන ඔයාලට signal map කියන option එකට ගියාම ඔයාලගේ phone එකේ signal internet connection එක මේ වගේ බලාගත්තා. ඉතින් මම මෙතන දැන් මගේ mobile data වත් on කරලා නැති හින්දා එතන ඔයාලට බලාගත්තා no network කියලා මෙන්න මෙහෙම. ඉතින් මම දැන් ඒ option ගැන කතා කරන්නේ නැහැ. ඉතින් මේකෙන් ඔයාලට මම කිව්ව විදිහටම මිලියන 10ක් use කරන්න මෙන්න මේ option ගොඩක් මේගොල්ලෝ දීලා තියෙන හින්දා ඉතින් යටින් බලාගත්ත හැකි. ඒ වගේම තවත් option වලට මෙන්න මේ වගේ ගොඩක් තව මේක තියෙනවා desktop කියලා. ඒ කියන්නේ ඔයාගේ phone එකේ desktop එකක් විදිහට use කරනවා නම් signal history තව මෙතන history ඉතින් display network මේ වගේ option ගොඩක් මේගොල්ලෝ අපිට මේ application එක මාර්ගයෙන් ලබා දීලා තියෙනවා. හරි යාළුවනේ. ඉතින් මම ඉස්සල්ලා මගේ setting එකට ගිහිල්ලා පෙන්නුවා මගේ phone එකේ normal ඒ කියන්නේ මගේ phone එකේ සාමාන්‍ය විදිහට battery එක use කරනවා නම් මගේ පුළුවන් දැනට පැය 3ක් වගේ තමයි. ඉතින් මේ application එක අපිට application එක මාර්ගයෙන් use කරනවා නම් ඔයාලා බලන්න මෙන්න මෙතන පැය 11ක්
මගේ ෆෝන් එකේ බැට්‍රි එක යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මගේ ෆෝන් එකේ බැටරි එක පැය 11ක් මට යූස් කිරීමේ හැකියාව තියෙනවා. මේ ඇප්ලිකේෂන් එක මම ෆෝන් එකේ බැටරි එක යූස් කරන්න ගත්තොත් ඒ කියන්නේ ඉතින් මේ ඇප්ලිකේෂන් එක ඔයාලට බලන්න මෙතන ගහලම තියෙනවා පැය 11ක් මගේ ෆෝන් එක යූස් කරවුව හැකි කියලා. හරි යාළුවෝ ඉතින් එතන සෙටින් එකට ආපුවම ඔයාලට මෙන්න මෙතන ලෝ බැටරි නොටිෆිකේෂන් කියලා කියන්නේ ඔයාගේ ෆෝන් එකේ බැටරි එක බැලුවාම බැටරි ලෝ වෙනවා නම් මෙතන ඔයාලට ටික් එක දාපුවම නොටිෆිකේෂන් එකක් ඒකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේක ගැන අපිට වැඩි උනන්දුවක් දෙන්න ඕනේ නැහැ. මොකද අපේ ෆෝන් එකේ මාර්ගෙම අපේ බැටරි එක සාමාන්‍යයෙන් 10%ක් 15ක් වගේ බැස්සාම අපිට නොටිෆිකේෂන් එකක් ෆෝන් එක මාර්ගෙම නොටිෆිකේෂන් එකක් අපිට ගෙනත් දෙනවා. වීඩියෝ එකෙන් අද අපි කතා කරේ අපේ ෆෝන් එකේ බැටරි එක බහිනවා නම් ඉතින් මේකට විසඳුමක් විදිහට ඒ වගේ තරම් නෙමෙයි මේ ඇප්ලිකේෂන් එක මාර්ගෙන් අපිට උනම අපේ බැටරි විතර නෙමෙයි අපේ ෆෝන් එකේ තියෙන විවිධ ඔප්ෂන් ගැන අපිට අයිඩියා එකක් ගන්න සිග්නල් ඉතින් මේ වගේ ගොඩක් අපිට මේ ඇප්ලිකේෂන් එක මාර්ගෙන් ලබා දීලා තියෙනවා. ඉතින් මම ඔයාලට කිව්වා මේ ඇප්ලිකේෂන් එක යූස් කරලා මගේ ෆෝන් එකේ සාමාන්‍ය විදිහට මේ ඇප්ලිකේෂන් එක යූස් කරලා මගේ ෆෝන් එකේ බැටරි එක කොච්චරක් යූස් කරන්න පුළුවන්ද කියලා. ඉතින් වීඩියෝ එක වටිනවද? තවත් නොදන්න යාළුවන්ට මතක ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ බලන්න තාක්ෂණික වීඩියෝ අධ්‍යාපනික වීඩියෝ YouTube වීඩියෝ මේ හැම දෙයක්ම බලන්න වීඩියෝ කරත් යන රතු පාට subscribe කරලා බටන් එක ඒක ක්ලික් කරගන්න. ඒ වගේම වීඩියෝ එකට මොන හරි ඉගෙන ගත්තා ලයික් එකක් දාන්න. වීඩියෝ ගැන අදහස් කමෙන්ට් එකක් දාන්න. සුපිරි වීඩියෝ එකකින් හැම එකක් මේ වගේ මගේ යාළුවෝ හැමෝටම සුබම සුබ දවසක් වේවා.